subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඇඳුමක වදින තෙල් පැල්ලමක් ඉවත් කරන්නේ කොහොමද? හරිම සරල උත්තරය තමයි සෝදලා ඉවත් කරන්න පුළුවන්. නමුත් සමහරක් තෙල් පැල්ලම් තියෙනවා සෝදලා ඉවත් කරන්න බෑ. ඒ වගේම සමහරක් විශේෂ අවස්ථාවල් තියෙනවා ඒ වෙලාවට අපිට ඇඳුම සෝදන්න බෑ. උදාහරණයක් විදිහට උත්සවයකට යන්න අපි කුලියට ගෙන ආපු ඇඳුමක්. එහෙමත් නැත්නම් අපි ඇඳුමක් මහමහ ඉන්නවා. අයිති එක්කෙනා ගෙනියන්න එනවා. ඒ වෙලාවේ තෙල් පැල්ලමක් වැදිලා. එහෙමත් නැත්නම් අපි ගමනක් යන ලෑස්තිලා ඉන්නේ හොදන්න වෙලාවක් නෑ. තෙල් පැල්ලමක් වැදිලා දැන් මේක ටක් ගාලා ඉවත් කරගන්න ඕනේ. අන්න ඒ වැඩේ කරන හැටි තමයි මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. ඉතින් මම මෙතනදී යොදා ගන්නවා මගේ ෂර්ට් එකක්. මම මේක උඩ දාගෙන තියෙන්නේ පරණ වෙච්ච මැෂින් තෙල්, දුඹුරු පාට වෙච්ච මැෂින් තෙල් බින්දු කිහිපයක්. මේ වගේ තෙල් පැල්ලමක් විතරක් නෙමෙයි. කෑම වලින් අපි දන්නවනේ කෑමත් එක්ක බැදුමක්, ටෙවල් එකක්, ඒ වගේ එක තියෙන තෙල් වැදුනාම බොහෝ විට සෝදලා අරින්නත් බෑ. ඉතින් ඒ වගේ ඕනම තද තෙල් පැල්ලමක් මේ විදිහට ඉවත් කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. අයන් ටේබල් එක උඩින් තෙල් පැල්ලම තියෙන රෙද්ද තියලා තෙල් පැල්ලම උඩට දාගන්නවා පවුඩර්. හොඳට තෙල් පැල්ලම වැහිලා යන විදිහට හොඳට දාගන්නවා පවුඩර්. මෙතකොට මේකට පවුඩර් වර්ගයක් අදාළ වෙන්නේ නැහැ. අපි හැමට පාවිච්චි කරන ඕනම පවුඩර් වර්ගයක් යොදා ගන්න පුළුවන්. තෙල් පැල්ලම උඩින් පවුඩර් දාලා ටික වෙලාවක් තියනවා. ගොඩක් වෙලා නෙමෙයි. තප්පර 30ක් විනාඩියක් විතර වගේ හොඳට උඩ තවරලා තියනවා. ඊළඟට අයන් එක හොඳින් රත් කරලා අර තෙල් පැල්ලම උඩ තියෙන පවුඩර් ටික මදිනවා. එහෙම කරනකොට අපිට පේනවා ටික ටික රෙද්දේ තියෙන තෙල් පැල්ලම පවුඩර් එක ඉවත් වෙනවා. තවදුරටත් අපිට පේනවා නම් තෙල් පැල්ලම තවත් තියෙනවා කියලා. එතකොට අපිට පුළුවන් නැවත වරක් තවත් පවුඩර් ටිකක් තෙල් පැල්ලම උඩට යොදලා නැවත වරක් අයන් එකෙන් හොඳින් මදින්න. මේ විදිහට දෙපාරක් තුන් පාරක් විතර කරනකොට සම්පූර්ණයෙන්ම රෙද්දේ තියෙන තෙල් පැල්ලම ඉවත් වෙලා යනවා. රෙද්දට හානියක් වෙන්නේ නැහැ. ඊට පස්සේ රෙද්දට හොඳින් තට්ටු කරලා සහ රෙද්ද ගසලා රෙද්ද උඩ තියෙන පවුඩර් ටික ඔක්කොම ඉවත් කරගන්න. බය වෙන්න එපා. දාපු පවුඩර් රෙද්ද උඩ හිටින්නේ. අපි රෙද්දට හොඳට මොනවා හරි පෑනක් වගේ දෙයක් කරන් තට්ටු කරලා රෙද්ද හොඳට ගැසුවාම අර ගෑවිලා තියෙන පවුඩර් ටික කොහොම ඉවත් වෙලා යනවා. දැන් බලන්න පැල්ලම පේන්නේ නැහැ. චූටි එකක් විතරක් ඉතුරු වෙලා තියෙනවා එක තැනක. බොහොම චූටි එකක්. ඔබට පේනවද දන්නේ නැහැ. ඉන්න මම පෙන්නන්නම්. එක තැනක චුට්ටක් තියෙන මෙතන. ඒකත් ඉවත් කරන්න පුළුවන්. දැන් අපි බලමු ඒකට මොකද කරන්නේ. මේ ඉතිරි වෙලා තියෙන පැල්ලම උඩට අපිට පුළුවන් පිරිසිදු පොල් තෙල් දාන්න. ඒ කියන්නේ සුදු පොල් තෙල් නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් සාමාන්‍ය පොල් තෙල් උනත් ගැටලුවක් නැහැ. පොල් තෙල් බින්දු කිහිපයක් අර තවදුරටත් ඉතුරු වෙලා තියෙන පැල්ලම උඩට දානවා. මෙතනදී මෙහෙම දෙයක්ත් තියෙනවා. දැන් ගොඩාක් පරණ තෙල් පැල්ලමක් නම් ඒ වෙලාවට ඒ තෙල් පැල්ලම වියලිලා නිසා අපිට ඉවත් කරගන්න බැරුව යනවා. නිකන් පවුඩර් දාලා ඒ වගේ වෙලාවටත් බය නැතුව සුදු පොල් තෙල් නම් වඩා හොඳයි. සුදු පොල් තෙල් නැත්නම් සාමාන්‍ය පොල් තෙල් දුනත් ප්‍රශ්නයක් නැහැ. අර වියලි තෙල් පැල්ලම උඩට තෙල් දාලා පොල් තෙල් දාලා අර පැල්ලම නැවතත් තෙත තත්වයට අරගෙන අර මුලින් කරා වගේම පවුඩර් ටිකක් ඒක උඩට දාලා මැද ගන්න පුළුවන්. එතකොට අර පැරණි වියලි තෙල් පැල්ලම පවා යනවා. පොල් තෙල් දැම්මම මොකුත් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. බය නැතුව පොල් තෙල් දාන්න පරණ තෙල් පැල්ලම උඩට. ඊට පස්සේ පවුඩර් දැම්මා මැද්දා. කෝටු කෑල්ලක් වගේ එකක් අරගෙන මේ විදිහට පවුඩර් ටිකට ගහලා පවුඩර් ටික ඉවත් කරගන්නවා. ඊට පස්සේ තවදුරටත් පවුඩර් රැඳිලා තියෙනවා නම් ඒවත් ඉවත් වෙලා යන විදිහට හොඳට හයියෙන් රෙද්ද ගසනවා. ගැසුවට පස්සේ අපිට දකින්න පුළුවන් පවුඩර් එක සම්පූර්ණයෙන්ම තෙල් පැල්ලම ඉවත් වෙලා රෙද්ද පිරිසුදු වෙලා තියෙනවා. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.